ඔයත් ජර්නලින් වලට අලුත් කෙනෙක්ද? හායි මං ශරණි. අද අපි කතා කරමු Pinterest app එක ගැන. ජර්නල් කරන්න අලුතෙන් පටන් ගත්ත අයට තියෙන ලොකුම ප්‍රශ්නයක් තමයි ඒකට ඕනි කරන ස්ටිකර්ස්, වෝල්පේපර්ස්, ඉමේජස් හොයාගන්නේ කොහොමද කියලා. සල්ලි දීලා ඔයාලට මේවා ඕන තරම් තැන් වලින් ගන්න දැන් තැන් ගොඩාක් තියෙනවා. ඉතින් ඔයාලට ඔන්ලයින් ඕඩර් කරලා ගන්න පුළුවන් තැන් ගොඩක් තියෙනවා. හැබැයි මේ කතා කරන්නේ ඔයාට එහෙමත් ගෙන්න ගන්න බැරි ඒත් ජර්නල් කරන්න ආසාවෙන් ඉන්න කෙනෙක් නම් ඔයාට පුළුවන් ලේසියෙන්ම ඒ ස්ටිකර්ස් ඔයාටම ප්‍රින්ට් අවුට් අරගෙන ඔයාගේ වැඩේ පටන් ගන්න. කරන්න තියෙන ලේසිම වැඩක් මේ Pinterest app එක ඔයාගේ ෆෝන් එකේ නැත්තම් අදම Play Store එකෙන් ඩවුන්ලෝඩ් කරලා දාගන්න. ඉතින් එච්චරයි ඔයාට කරන්න තියෙන්නේ. ඇයි එහෙම කියන්නේ? ඉතින් මේ Pinterest app එක ඕපන් කරාම ඔයාට ඕනි කරන ඕනම දෙයක් හොයාගන්න පුළුවන් හරිම ලේසියෙන්. ඔයාට තියෙන්නේ සර්ච් බාර් එකේ ටයිප් කරලා සර්ච් කරන්න විතරයි. සර්ච් කරාම ඔයාගේ අයිඩියා එකට ගැලපෙන විදිහේ ඉමේජස් ගොඩාක් ඔයාට දැක ගන්න පුළුවන්. ඉතින් ජර්නල් වලට විතරක් නෙමෙයි ස්මෝල් බිස්නස් කරන්න කැමැත්තෙන් ඉන්න කෙනෙක්ට වුණත් අයිඩියාස් ගන්න පුළුවන්. ඒ වගේම ක්‍රාෆ්ටිං කරන කෙනෙක්ට ගොඩාක් අයිඩියාස් තියෙනවා. ඒ වගේ විතරක් නෙමෙයි තව තව ගොඩාක් දේවල් Pinterest app එකෙන් ඔයාට දැනගන්න පුළුවන්. ඉතින් ජර්නල් කරන්න ඉන්න කෙනෙක්ට හරිම ලේසි. ඔයාට පුළුවන් ඔයාගේ සර්ච් කරන්න ඕන දේ ටයිප් කරන්න. ඔයාට ලස්සනම ලස්සන දේවල් දැක ගන්න පුළුවන්. ඒ දේවල් ඔයාට තියෙන්නේ ඩවුන්ලෝඩ් කරගන්න ඔයාගේ ෆෝන් එකට. ඩවුන්ලෝඩ් කරගෙන ඔයාට පුළුවන් ඒවා ප්‍රින්ට් අවුට් ගන්න තැනකට දීලා ලස්සනට ප්‍රින්ට් අවුට් ගන්න. කලර් ප්‍රින්ට් අවුට් තමයි ගන්න ඕනේ. ඉතින් මේකට පුංචි මුදලක් විතරයි යන්නේ. ඉතින් එක එක තැන්වල එක එක ගණන් වෙන්න පුළුවන්. හැබැයි මං හිතනවා ඔයා ඔන්ලයින් ගෙන්න ගන්න මුදලට වඩා අඩු මුදලකින් ඔයාට ලේසියෙන්ම මේ වැඩේ කරගන්න පුළුවන් කියලා. ඉතින් ඒ ජර්නලින් කරන්න ආසාවෙන් ඉන්න කෙනෙක්ටනේ. ඉතින් ජර්නලින් බිස්නස් එකක් විදිහට කරන්න පටන් ගන්න කෙනෙක් ඉන්නවා නම් ඔයාටත් මේක හොඳම අයිඩියා එකක්. ඉතින් ඔයාට ප්‍රින්ටර් එකක් තියෙනවා නම් ඔයාට ඒ වැඩේ ලේසියෙන්ම කරගන්න පුළුවන් නම් ඔයාට පුළුවන් ගෙදර ඉඳගෙනම ස්මෝල් බිස්නස් එකක් පටන් ගන්න. මේක ගොඩාක් හොඳ මාකට් එකක් තියෙන අයිඩියා එකක්, බිස්නස් එකක්. දැන් මුළු ලෝකෙ පුරාම ප්‍රචලිත වෙච්ච ගොඩක් ජනප්‍රියම කලාවක්. ඉතින් ඔයාට පුළුවන් ඔයා කැමති විදිහේ ලස්සන ලස්සන ඩිසයින් මේකේ සිලෙක්ට් කරලා ඩවුන්ලෝඩ් කරගෙන කලර් ප්‍රින්ට් අවුට් අරගෙන ඔයාට පුළුවන් ඒවා සේල් කරන්නත් පුළුවන්. ඉතින් තව පොත් හදන්න පුළුවන්, එක එක කලරින් බුක් හදන්න පුළුවන්. තව ගොඩාක් අයිඩියා තියෙනවා මේකෙන් ගන්න. ඉතින් අද මං ඔයාට මේ වීඩියෝ එක අරන් ආවේ Pinterest app එක ගැන දන්නේ නැති අයට. ජර්නල් කරන්න ආසාවෙන් ඉන්නවා ඒත් ඔයාට ඔන්ලයින් බඩු ගෙන්න ගන්න ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් ඔයාට ඒ ප්‍රශ්න ඔන්න විසඳුණා කියලා හිතනවා. ඔයාට පුළුවන් Pinterest app එකෙන් ඔයාට ඕනේ ලස්සන ඉමේජස් ඩවුන්ලෝඩ් කරගෙන ප්‍රින්ට් අවුට් අරගෙන ඔයාගේ වැඩේ අදම පටන් ගන්න.